මුත්තගේ උපදේශ පිට රජතුමා ගෙඹි වසංගතේ අවසාන කිරීමට සරපයෝ බෝ කරලා අර කුඹුරු වලට මුදා හැරියා. ටික කාලයක් ගත වෙනකොට ගෙම්බෝ අඩු වෙලා ගියා. ඒ විතරක් නෙවෙයි, ගෙඹි ගෝසාවත් අඩු වුණා. ඒක හින්දාම රටේ වැසියන්ට කරදරයක් නැතුව නිදා ගන්න පුළුවන් වුණා. මහදැන මුත්තගෙත් රටේ රජතුමාගෙත් මේ යෝජනා ගැන ගම්වැසියෝ රටවැසියෝ එකතු වෙලා ප්‍රශංසා කළා. ඒ වුණාට ඒ ප්‍රශ්නේ එහෙම අඩු වෙලා යනකොට ඒක කවුරුත් දැනගෙන හිටියේ නෑ තවත් ප්‍රශ්නයකට ආරම්භයක් බව. කෑවෝ කෑවෝ අනේ මාව කෑවෝ සරපයා කෑවෝ ආලපාල කවුරුත් නැද්ද මාව බේරගන්න අනේ දෙයියනේ සරපයා කෑවෝ. අනේ දෙයියනේ අපේ දුක කාටවත් පේන්නේ නැද්ද? අනේ වෑනට නයා ගැව්වට පස්සේ අපේ වෙල්ලි පැනලි ඔක්කොම මාළු වෙලා ගියා. ගෙවල් වල ඊයටයක් වන්නේ. අනේ දෙයියනේ. උඹ තමයි අපේ මාමට කෙටුවේ. මම උඹව ඉතුරු කරන්නේ නෑ. මෙන්න ඉන්නවා. මෙන් ඉන්නවා තව එකෙක්. මෙන්න මෙතන තව එකෙක්. වෙද මාමා ගෙදර ඉන්නවද? අපේ තාත්තට සරපෙක් කාලා. සරපෙක් කෑවට වෙදකම් කළා විතරයි. තවත් එකෙක් දුවගෙන එනවා. කේන්දරේ බලපු වෙලාවේ මට ධනයෝග තිබුණා. මල් හතයි. කියන්න එපා එක මරපු සරපෙක්ගේ ගුණක්වත්. ඔක්කොම පුච්චලා දාපියව. අපේ බුරම්බි ආටට නයෙක් ගහලා. ඔව් අනේ රටටම විලා තියෙන්නේ මහාවි පැත්තියක්. අපේ මල්ලිගේ කකුලත් උණ කටුවෙක් කාලා. මේ ඇහුණද? මං අර ළඟ ගෙදරට ගිහිල්ලා එන්නම් හරමානිස් අයියාගේ කකුල කාලාලු පොළොන්තෙලිස්සෙක්. රජතුමනි, ඔන්න මං හරියටම කියනවා මේ පාර හරියටම ප්‍රවෘත්තිය. කුඹුරු වල වැඩ කරන මිනිස්සු ඔක්කොම සරපයෝ කනවා. එක එකා මිය ඇදෙනවා. ඔව්, හරිම කරදරයක් වෙලා තියෙන්නේ. මම හිතුවේ මෙතනින් ප්‍රශ්නේ ඉවර වෙයි කියලා. එහෙනම් ඉතින් තවත් ප්‍රශ්නයක් පටන් ගත්තා.